නැතුව ඇතිනේ. හිතන්නේ නැතුව. තව ලං කරලාගෙන බොරු දුර එන්නේ. අන්තිම වෙලාව කියලා. සර්? ඔව් සර්. ආ පොඩ්ඩක්. ආ ආ ආ ආ මේ අනව ගන්න ඉස්සරහට. දොර ඇරලා තියෙන්නේ. මොකේ? ගහපු විදිහ. නෑ නෑ ඒ බහින්න දැන් ටික. මම දැන් බයිසිකල් කාර් එකක් ආවනේ බං. නෑ නෑ ඒ වතුරට යන. ගහලා ඉවර පස්සේ බස් එකක් ගහනවා ඔතනට. ඔන්න බැස්සා. ඔන්න බහින බඩු ගහලා බහින්න දැන් ඔන්න. දෙන්නෙක් බහිනවා. දෙන්නෙක් T56 pistol එක අරුගේ මුගේ T56 බං. පිස්ටල් එක මුගේ මේ පොඩි එක. කෙල්ලට ගහන්නේ. පිස්ටල් එක අර ඉස්කමේජ් බස් කාර් එක ගහන්නේ බං එතෙන්ට ගෙනල්ලා. ඒත් වාහනේ යනවා අර වෙඩි තියද්දිත් යන වැස්ලේට් පෑගිලා. කැරකෙනවා. අරු නතර කරන් ඉන්න ඕනේ. ඉන්නවා. හ්ම්? යකෝ අර වෙඩි තියද්දි නතර කරන් ඉන්නේ හප්පපංකොනේ හරහටවත් දාලා. බයයි නේ මචං. T56 බං තියෙන්නේ. ඈ? T56 නේ තියෙන්නේ. ආ ඔය බ්ලොක් එකක් කැඩෙනවා. හන්දිය ගැහුවා නම් බස් එක හරියටම හරි. ඈ? අර වාහනේ නිකන් යන්නේ අර දැක්ක නිකන් යන අනේ මර විකාරයට. නෑ ගන්න නැති මෙහාට බං. හරවල මේ බස් එක ගහගත්තා නේද ගෙනල්ලා හරියටම. මර විකාර.